රෙන්ටකින් බලමු මේ කොට යකෝ ඔය දෙන්න එහෙම නැත්නම් අපි වාහනේම බහින්න නැතුව වාහනේ මෙමු කැලයක් සෙට් වුණොත් ඒ කැලේට දාමු ආහුගල ගැලේ කියන්නේ නැති අලි ඉන්නවනේ ඒ පාර දිගේ යනකොට සෙට් වෙන ලස්සන මතකද ආහුගල කැලේ ලස්සනයි එතන ඉන්නාට අර පොතු විලින්දලා මේ කොහෙද ඔකම යනකොට ඒ පාර මේන් රෝඩ් එක ඒක ලස්සනයිනේ පාර දෙපැත්ත ඔව් ඒ පැත්ත මාර්ගය අපිටම ලඟ තැන් හරියන්නේ නැහැ නේ මල්. දුර තැන් එක දුර යන්න ඕනේ. එහෙනම් අපි මුතු කණ්ඩිය යන්න තිබුණානේ හලෝ. මුතු කණ්ඩිය මොනවද තියෙන්නේ? මුතු කණ්ඩිය නෙමෙයි. මේ මොකක් කරේ මුතු කණ්ඩිය කියලා කතා කරන්නේ. මුතු කණ්ඩිය වැවක් නේ තියෙන්නේ. ඔව් ඔව්. අර ආරේ මේ මොන්ඩ්‍රාගල පැත්තේ. මොකද්ද? මුතු කණ්ඩිය වගේ ගමක් තියෙනවනේ. ඒ පැත්තේ නක් තියෙන්නේ. එක ගමයිද තියෙන්නේ? දෙයියත් කණ්ඩිය. අප්පා නිදා ගන්න නම් ගිහිල්ලා වැඩක් නැහැ. කොහොමද නිදිනේ? මල්ලි නිදිනේ. ඇහැරලාම යන්න නැත්තම් තේරුම නැහැ නිකන් පාර දිගේ තෙල් පුච්චගෙන පොතු විලට ගිහිල්ලා ආයි රෝගියන්ට කිසි තේරුමක් නැහැ. මොන වට හරි ප්‍රසිද්ධයි නේද? පොතු විලයි. බීච් එකට තමයි නේද? මුල්ල බීච් එක. ඇත්තටම යන්න තමයි ලන් කරාම කර දාලා. පොතු විල යනවා. අල්ල ඔහොල කැලේට යන්න ඒක තමයි පොතු විලටම යන්නේ නැහැ. ඔය ලාහුගල කැලේ අපිට මෙහෙමයි ඉතින් කැලේ ඇතුළට වාහනේ දාගෙන මේ දවස්වල ඉන්න එක බලමු කවුලක් තිබුණොත් එහෙම ඇතුළට නොදා අපි ගිහිල්ලා එමු. එහෙම ප්ලේස් එකක් අපිට සෙට් වුණත් අවුලක් නැහැ වගේ. හොඳට ඉර බහින කරකට ගිහින් ¿Eh?
මොකද ඔක්කොටම ෂේප් කාලක් යනවා ඒක තමයි ඒක තමයි ඔන්න බලන්න කුඹු අය ලොකු රවු මට දෙන්නේ නේ එතන නම් ලෝකේ රවුන් කියලා හොඳටම පේනවා වැඩ නැහැ නේද? එන්න කන්න TikTok කැමරාව පෙන්නච්චල රම. මේකයි පිංගම්කු. ආ පිංගම්. අතේ දියානි දෙහිටි මෙච්චරල. නැද්දෙන් ඔබන්න. ඒ ගෙවල් ටික පට්ටනේ ඒ කියන්නේ මෝ වැල්ල ඉන්නේ කියලා හිතන්නේ අපි ඒ මං ඔය දැක්කමයි ඔහොම ගෙවල් සෙට් එක මොකද දැන් තියෙන්නේ අර වතුර ටැංකියකුත් තියෙන රවුම් එකක් පිටිපස්සේ මදි වෙන මේ ඒ ගෙයක් බලන්න බැරිද දන්නේ නැහනේ මිනිස්සු නැති එකක් ආ මෙතනක් තියෙනවනේ ඒ ගෙයක් මරුවා මං ආරේම දැක්කේ वाहन पाटन दिमल की वाल तीन සිරාවට වෙන රටකට ගියා වගේ සීන් එක සෙට් වෙන. ඒ මොන හරි මොකක් හරි ආදර දුන්නා. ආදර දුන්නා කියන්නේ කවද පොලේ අද නේද? කාට දෙන්නේ මොකද දෙන්නේ බිමලක්? අර සුයිට් රෝබින් දෙන්න. මේ කියන්නේ බිත්තර බිත්තර වගේ. ओ बरगान मुस्लिम
මුස්ලිම් අය වෙන්නේ නැති නේ. මේ මල්ලි විදියටම නේද මන්නේ කොලකෝ තියෙන. ඔව්. මේ බලන සාමාන්‍ය මුසයි මේ අවුලක් නෑ ඉතින් කවුරුත් නෑ ටිකක් පහයි හරි ඉඳන් මේ යන්නේ එන්දන්නේ පේන්නේ නැහැ අපි වීචි